ආයිබෝන් යාළුවෝ හැමෝටම ඉතින් කොහොමද හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අද වීඩියෝ එක active safety and passive safety ගැන. මොකද්ද මේ? මම ළඟදී සියත TV එකේ ප්‍රෝග්‍රෑම් එකක් කරා. ඔයගොල්ලෝ දකින්නත් ඇති, දැකපු නැති කට්ටිය බලන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් වීඩියෝ එකේ link එක. මොකද පාකින් ලයිට් කියලා. ඒ කියන්නේ අපි අඳුර වෙලාවක නවත්තනවා නම් පාකින් ලයිට් දාලා නවත්තනවා. ඊට පස්සේ ඉන්ඩිකේටර් ලයිට්. ඒ කියන්නේ සිග්නල් ලයිට් එහෙම කියලා අපි කියන්නේ. අන්න ඒවා තියෙනවා. අන්න ඒ වගේනොත් වාහනේ පාරේ දාවන එකනේ අපි තනියෙන් නෙවෙයි. ඒතකොට අනික් කට්ටියට අපිට දැනුවත් කරන්න පුළුවන් මම දකුණට හරවනවා නම් දකුණට දාන්නේ කියලා ඉන්ඩිකේට් කරන්න පුළුවන්. අර පාකින් එකෙන් කියන්න පුළුවන් වාහනේ නවත්තලා තියෙනවා. රිවර්ස් ලයිට්. ඒ ලයිට් සිස්ටම් වලින් අපිට කියන්න පුළුවන්. පොඩි පණිවිඩයකුත් කියන්නම්. ඔයගලන්ට ගියක් විකුණන්න තියෙනවා නම් වාහනයක් විකුණන්න තියෙනවා නම් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික්ස් බඩුවක් හරි මොනවා හරි දෙයක් විකුණන්න තියෙනවා නම් මම වෙබ්සයිට් එකක් හදලා තියෙනවා mrjspace.com කියලා. ඒකට ගිහිල්ලා බලන්න ඔබට ඒ අවශ්‍යතාවය දැන් නැත්නම් හැබැයි මේ නම මතක තියාගෙන ඉන්න mrjspace.com කියන එක. එතකොට ඔයාලට ඕන අවස්ථාවක වාහනයක් ගන්න, විකුණන්න, එහෙම නැත්නම් වෙන බඩුවක් ගන්න, විකුණන්න හොඳ ප්ලැට්ෆෝම් එකක් වෙයි. ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඒකේ ඇඩ් සියල්ලම නොමිලේ තමයි තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට ඒකත් වාසි වෙයි. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න වෙලාවක් තිබුණොත්. නැත්නම් නම මතක තියාගෙන ඉන්න. අවශ්‍ය වුණ වෙලාවට බලන්න mrjspace.com. ඒ වගේම මම අනාගතයේ මේ වාහන ගැන විස්තරත් ඒකේ වෙනව දාන්න උත්සාහ කරනවා. ඒතකොට ඔයගොල්ලන් අනිවාර්යයෙන් මේක ප්‍රයෝජනවත් වේවි. මොකක්ද මේ active safety and passive safety කියලා කියන්නේ කියලා. ඇත්තටම active safety කියලා අදහස් කරන්නේ වාහනයක එහෙම නැත්නම් ඔටෝමොබයිල් එක වාහනේ ඇක්සිඩන්ට් එකක් වෙන්න කලින් ඒක ඇතුළේ ඉන්න මගීන් ඒ වගේම පිට එන කට්ටිය ආරක්ෂා කරගන්න භාවිතා වන උපක්‍රම. ඒ වගේම passive safety කියන්නේ අනතුරක් වුණොත් ඒ කියන්නේ අර active safety එකෙන් බේරගන්න බැරි වෙලා අනතුරක් වුණොත් අන්න ඒ අවස්ථාවේදී ඔබ ආරක්ෂා කරන ඒවා තමයි කියන්නේ ඇතුළේ ඉන්න ඩ්‍රයිවර්, පැසෙන්ජර්ස්ලා පිටිපස්සේ ඉන්න කට්ටිය, ඒ වගේම හැප්පෙන මිනිස්සු පවා, පාරේ ඉන්න මිනිස්සු පවා ආරක්ෂා කරගන්න තියෙන ඒවා තමයි passive safety කියලා කියන්නේ. ඉක්මනට කියනවා නම් active safety කියන්නේ අපිට ගන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට වාහනේ ඕගොල්ලෝ අහලා ඇති ABS කියලා තියෙනවා. anti-lock brake system එක. ඊට පස්සේ EBD කියලා ඕගොල්ලෝ අහලා ඇති. ඒ කියන්නේ electronic brake force distribution කියලා එකක් තියෙනවා. අන්න ඒක. ඊට පස්සේ ඔයගොල්ලෝ අහලා ඇති stability control කියලා එකක් තියෙනවා. වංගුව එහෙම ගණිත ගොඩක් වැදගත් වෙනවා. traction control කියලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඇති autonomous brake. ඒ කියන්නේ ඔටෝ බ්‍රේක් කරගන්න පුළුවන් වාහන වලට අන්න ඒක adaptive cruise control. normal cruise control එක නෙවෙයි adaptive එක. ඊට පස්සේ adaptive headlight, ඊට පස්සේ lane departure system එක. ඊට පස්සේ blind spot monitoring එක. ඒ වගේම head up display ඔයගොල්ලෝ දැකලා ඇති. අන්න ඒවා. අන්න මේ වගේ තියෙන උපක්‍රම ටික තමයි අපි active safety කියලා කියන්නේ. ඊට පස්සේ passive safety කියලා අදහස් කරන්නේ අනතුරක් වෙන්න මොහොතේදී කියන අනතුරක් වෙන වෙලේදී ආරක්ෂා කරගන්න පළවෙනියට තියෙනවා seat belt එක. ඒකට කියනවා primary restraint system එකක් කියලා. ඊට පස්සේ airbag එක ඔබ ආරක්ෂා කරනවා. ඒකට කියනවා secondary restraint system. එහෙම නැත්නම් supplementary restraint system කියලා කියනවා. ඒක airbag එක. ඊට පස්සේ ඔයගොල්ලෝ දානවා වාහනේ design එක. ඒ කියන්නේ structure එක. body එක කොහොමද design කරලා තියෙන්නේ කියන්නේ. ඒ කියන්නේ crumple zone එකක් එන්න හදන එක, cabin එක ගොඩක් ශක්තිමත්ව හදන එක, ඊට පස්සේ crumple zone එක ඉක්මනට කුඩු වෙලා යන්න පුළුවන් වෙන්න හදන එකත් safety feature එකක්, passive safety feature එකක්. ඒ වගේම වාහනවල තියෙන ඉන්ටීරියර් ඔයගොල්ලෝ දැකලා ඇති සමහර ඒවා තියෙනවා හරිම soft. ඒ soft එක හදන්නේ වාහනේ හැප්පෙන වෙලාවට ආපහු හැප්පෙනවනේ මිනිස්සු ගිහලා ඉන්ටීරියර් එකේ අන්න ඒ වෙලාවට වෙන ඩැමේජ් එක අඩු කරගන්න තමයි ඒක තියෙන්නේ. ඊට පස්සේ headrest එක. headrest එකත් ගොඩක් වැදගත් වෙනවා වාහනයක පිටිපස්සෙන් තව වාහනයක් හැප්පුණොත් ඉස්සරහින් ඉන්න වාහනේට ඉන්නේ කට්ටියට එයාලගේ මේ කඳ බෙල්ලට යට කොටස මෙහෙම ඉස්සර වෙලා යනවා. ඊට පස්සේ බෙල්ල යන්නේ නැහැ. බල්ල පස්සට යනවා. එතකොට මෙතන බෙල්ලේ whiplash එකක් හැදෙන්න පුළුවන්. අන්න ওই අවස්ථා ටික තමයි ඒතොර passive safety කියලා කියන්නේ. මම ඉක්මනට කිව්වා ඒතොර active safety කියන්නේ මොනවද? passive safety කියන්නේ මොනවද කියලා. ඒ වගේම ඔයගොල්ලෝ ඉල්ලනවා නම් මට පුළුවන් මේ ගැන වෙනම වීඩියෝ කරන්න. හැබැයි මම ගොඩක් කරලා තියෙනවා මගේ channel එක බැලුවොත් ගොඩක් බලා ගන්නත් පුළුවන්. එතකොට anti-lock brake system කියලා තියෙනවා ABS active safety එකක්. ඒකෙදි වෙන්නේ වාහනේ රෝද හදිසි නවත්තද්දි ලොක් වෙන එක නවත්තනවා. එතකොට අපිට වාහනේ මේ බ්‍රේක් රිලීස් කර තමයි දෙන්නේ. ගොඩක් ඒ වගේ තියෙනවා. ඒවා නැති වාහනයකට වඩා තියෙන වාහනයක් ගන්න උත්සාහ කරන්න එතන. එතකොට ඔබට වාහනේ බ්‍රේක් කරලා තියෙද්දි ස්ටිය කරන්න පුළුවන්, කපන්න පුළුවන්. ඔයගොල්ලෝ බලන්න ABS නැති වාහනයක බ්‍රේක් කරොත් ඒක යන පැත්තටම යනවා. ඒ කියන්නේ අපි හිතමු වමට වංගුවක් ගන්නවා නම් වංගුව ගැනින්නේ කෙලින්ම යනවා. ඒ හින්දා තමයි ඔය කට්ටිය කියන්නේ බ්‍රේක් නැති වුණා කියලා. ඇත්තටම බ්‍රේක් නැති වෙලා නෙවෙයි තියෙන්නේ. වාහනේ රෝද ලොක් වෙලා ඉස්සරහට ගිහින් තියෙන්නේ. අන්න ඒක වළක්වා ගන්න පුළුවන්. එතකොට ලොක් වෙනවත් එක්කම කපන්න බැරි වෙනවා. හැබැයි anti-lock brake system එකක් තියෙනවා නම් අපිට කපන්න පුළුවන්. ඒතකොට අපිට බාධකයක් තියෙනවා නම් බේර ගන්න පුළුවන් chance එක වැඩි. ඒකම stopping distance එකත් අඩුයි. ඒ කියන්නේ වාහනේ බ්‍රේක් කරන්න පටන් ගන්න නවතින්න යම්කිසි කාලයක් ගත වෙනවා. යම්කිසි දුරක් යනවාමයි. අන්න ඒක අඩු කරගන්නත් පුළුවන් වෙනවා ABS තියෙනවා. ඊට පස්සේ EBD කියලා කියනවා. ඒ කියන්නේ වාහනේ යන අවස්ථාවල බ්‍රේක් කරනකොට, ඇක්සලරේට් කරනකොට වංගු ගන්නේදී එක එක විදිහට තමයි traction එක තියෙන්නේ. එක එක load එක
වෙනස් වෙන එක අපි හිතමු වමට වංගුවක් ගන්නවා කියලා. එතකොට වාගේ දකුණු පැත්තේ රෝද දෙකට ලොකු බරක් එනවා. ඒතකොට ඒ පැත්තට බ්‍රේක් වැඩියෙන් පෑගෙන්න ඕන. අනිත් පැත්තට අඩු වෙන්න ඕන. අන්න ඒ වගේ බ්‍රේක් එක කන්ට්‍රෝල් කරලා දෙන්න පුළුවන් හැකියාව තියෙන වාහන තියෙනවා. ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් කියන අතරම ABS එකේ අනිත් පැත්ත වගේ. ඒ කියන්නේ ට්‍රැක්ෂන් එක නැත්තම් අවශ්‍ය විදිහට බ්‍රේක් කරලා මේ කියන්නේ හිතන්න එක රෝදයක් ලොක් වෙනවා කියලා. අපි හිතමු රෝද 4 යනවා. එක රෝදයක් නිකන් ලිස්සන තැනකට වැටෙනවා. එක රෝදයක් කියලා හිතන්න. එතකොට එයා හැම වෙලෙම නිරන්තරයෙන්ම මොනිටර් කරගෙන ඉන්නේ වාහනේ යන ස්පීඩ් එකයි රෝදවල ස්පීඩ් එකයි. ඒ රෝදවල ස්පීඩ් එක අසමාන විදිහට වෙනස් වෙනවා නම් එයා ඒක බලලා එයාට ඇන්ටි ලොක් බ්‍රේක් විදිහට බ්‍රේක් කරලා ඒ ට්‍රැක්ෂන් එක ආපහු හදලා දෙනවා වාහනේ යන්න පුළුවන්. ඊට පස්සේ ස්ටැබිලිටි කන්ට්‍රෝල් කියන්නේ ඕ තුනේම එකතුවක් වගේ. ඒ කියන්නේ ගොඩක් විට ඔක පාවිච්චි කරන වංගු ගනිද්දි, වෙට්ටු ගනිද්දි එහෙම අර ඕවර් ස්ටේ එකක් වෙන්න, අන්ඩර් ස්ටේ එකක් වෙන්නේ නැති වෙන්න අපිට අවශ්‍ය විදිහට. ඒ කියන්නේ තියෙන ස්ටීරින් ඇන්ගල් එක මනිනවා. එතකොට වාහනේ නිතරම කරනවා. ඊට පස්සේ යන වේගي ලිස්සනවද නැද්ද කියලා දැනගෙන අපි යන්න ඕන පාරේ අපි වැඩි ලිස්සන වගේ තේරෙනවා නම් ඒ පැත්ත ලොක් වෙලා නම් අන්න ඒ පැත්තේ බ්‍රේක් කරන්න හරි, බ්‍රේක් රිලීස් කරන්න හරි පුළුවන්. ඒ වගේම එන්ජින් එකේ පවර් එක අඩු වැඩි කරන්න පුළුවන්. ට්‍රැක්ෂන් එකටත් ඒක තියෙනවා. වැඩි කරලා අවශ්‍ය විදිහට ට්‍රැක්ෂන් එක අරගෙන දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔටෝමැටික් බ්‍රේක් කියවම ඔයගොල්ලෝ ගොඩක් දන්නවනේ. ඒක ගැන මම කියන්න උත්සාහ කරන්නේ. ඊට පස්සේ ක්‍රූස් කන්ට්‍රෝල් එකේ තියෙනවා ඇඩැප්ටිව් එක. නෝමල් ක්‍රූස් කන්ට්‍රෝල් එකේ වේගය විතරයි කන්ට්‍රෝල් වෙන්නේ. ඇඩැප්ටිව් එකේදී වාහනේ ඉස්සර යන වාහනයක් නැවතුනොත් එහෙනම් මෙයාට නවත්තා ගැනීමේ හැකියාව තියෙනවා. බ්ලයින්ඩ් ස්පොට් මොනිටර් කියන එක ඔයගොල්ලෝ ගොඩක් දන්නවා. හෙඩ් අප් ඩිස්ප්ලේ කීවත් දන්නවා. මේවා ඇක්ටිව් සේෆ්ටි තියෙන. පැසිව් සේෆ්ටි කියන්නේ මම වෙනම වීඩියෝ එකක් කරන්න මේක දික් කරගන්න උත්සාහ කරන්නේ. ඉතින් මේ ඇක්ටිව් සේෆ්ටි, පැසිව් සේෆ්ටි කියන්නේ ඉගෙන ගන්න ඒ වගේ ඒවා තියෙන වාහන ගන්න උත්සාහ කරන්න. වාහනයක් ගනිද්දී තෙල් පිච්චෙන එක විතරක් නෙවෙයි. සල්ලි විතරක් නෙවෙයි. මෙන්න මේ වගේ ෆීචර්ස් තියෙනවද කියලා බලන්න. නිතරම එයා බෑග් එකක් තියෙන වාහනයක් ගන්න උත්සාහ කරන්න. අනිවාර්යෙන් ගොඩක් විට දැන් නම් තියෙනවා මේ සීට් බෙල්ට්. සීට් බෙල්ට් දාද්දී ඔබ ඉස්සරහට හිටියොත් පිටිපස්සට හිටියොත් ඔබට පරණ වාහනයක් තිබ්බත් අලුත් වාහනයක් තිබ්බත් ඔබ අනිවාර්යෙන්ම සීට් බෙල්ට් දාන්න ඕන. හයිවේ එක යනවා නම් අනිවාර්යෙන්ම දාගෙන යන්න ඕන. පස්සේ දුක් වෙන්න එපා. ඒ හින්දා දාගෙන යන්න. මම වීඩියෝ ගොඩක් මේ ගැන කරලා තියෙනවා. ඉතින් අදහසක් එන්න ඇති. ඒතකොට මොකද්ද මේ ඇක්ටිව් සේෆ්ටි කියන්නේ? මොකද්ද මේ පැසිව් සේෆ්ටි කියන්නේ කියලා. ඉතින් ගිහිල්ලා එන්නම් සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පරිස්සමට ඉන්නවා.